Hi friends, ඉතින් DBMS questions video series එකේ 25 වෙනි වීඩියෝ එක තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපිට explain කරන්න තියෙන්නේ average කියන function එක use කරන විදිය SQL වලදී average කියන function එක use කරලා අපේ database tables වලින් data search කරගන්න විදිය තමයි අපිට මේ වීඩියෝ එකේදී බලන්න තියෙන්නේ. ඉතින් අපිට question set 25 එක හම්බෙලා තියෙනවා. questions 4ක් තියෙනවා. පළවෙනි question එක තමයි find the average obtained in the first term mathematics subject. Second one is find the average obtained in the second term single subject. Third one is find the average of the marks obtained by Sajitra Vikramasinghe student in all subjects in the examination held on 10th July 2020. Last one is arrange the marks obtained by all the students of class 11A in the first term in ascending order. ඉතින් මේ හතර තමයි අපිට questions විදිහට හම්බෙලා තියෙන්නේ. ඉතින් මේකත් අපේ 16 වෙනි question එකේදී පටන් ගන්න database එකේ තියෙන database එකට අදාළ question එකක්. ඉතින් අපි මේ තියෙන queries හතරක් ලියාගමු අපේ Average SQL කියලා software එක පාවිච්චි කරලා. හරි ඉතින් මේ විදිහට අපේ Average SQL software එක පාවිච්චි කරලා ලියාගන්න පුළුවන්. ඉතින් මම මේකේ exam mark db කියන එක select කරලා මෙතන code එක type කරන window එක open කරගෙන තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද අපේ පළවෙනි question එකට අදාළ query එක ලියාගන්නේ කියලා. ඉතින් මේකෙදි මම join queries තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අපිට average එක හොයාගන්න තියෙන්නේ mathematics වල first term එකේ. ඉතින් මම ලියා ගන්නවා මේ විදිහට query එක. Close your eyes. හරි ඉතින් මම මේ විදිහට query එක ලියාගෙන ඉවරයි. ඉතින් අපි බලමු කොහොමද මේ query එකේ process එක වෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම select කරගෙන තියෙනවා student exam mark record කියන table එකේ mark කියන column එකේ average එක. ඉතින් student exam mark record කියන table එකෙන් තමයි අරගන්නේ. ඊට පස්සේ මේකට join කරගන්නවා අපේ තවත් tables දෙක, subject table එක සහ exam term කියන tables දෙක. ඒ වගේම අපේ condition එක check කරලා බලනවා subject name එක mathematics ද, ඒ වගේම term name එක first term ද කියලා. ඉතින් අපි මේක execute කරගෙන බලමු අපිට අවශ්‍ය result එක එනවද කියලා. ඉතින් මෙන්න මේ වගේ error එකක් එනවා. student කියන එකේ වැරද්දක් තියෙනවා මෙතන. හරි ඉතින් මම ඒ error එකත් හදාගත්තා. අපි ආයෙ execute කරලා බැලුවොත් මේ විදිහට 71.845 average එකක් අපිට බලා ගන්න පුළුවන් first term එකේ mathematics කියන subject එකට students ලා අරගෙන තියෙන average එක. ඉතින් අපිට second question එකේදී තියෙන්නේ find the average obtained in the second term single subject. second term එකේ සිංහල වලට තමයි හොයාගන්න ඕනේ. ඉතින් අපිට subject table එකකින් සිංහල වලට අදාළ subject name එක මෙතනින් අපි add කරගන්නවා. ඒ වගේම මේක second term වෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ඒ query එකම වෙනස් කරගත්තා. ඉතින් අපිට මේකෙන් බලා ගන්න පුළුවන් සිංහල වලට second term එකේ අරගෙන තියෙන average එක. ඉතින් 87.885ක් අරගෙන තියෙනවා average එක second term එකේ සිංහල language වලට. ඊළඟට අපිට පුළුවන් අපේ තුන්වෙනි question එකට යන්න. තුන්වෙනි question එකේදී තියෙන්නේ average marks හොයාගන්න සජිත්‍ර වික්‍රමසිංහ කියන student ගේ 7 වෙනි මාසේ 10 වෙනිදා තිබිච්ච exam එකේ. ඉතින් අපි බලමු ඒකට අවශ්‍ය query එක කොහොමද ලියාගන්නේ කියලා.
ඉතින් අපිට මේ කෝර් එකම මේකටත් පාවිච්චි කරන්න පුළුවන්. අපිට ස්ටුඩන්ට් ටේබල් එක මේකට ජොයින් කරගන්න ඕනේ. අපිට සබ්ජෙක්ට් කියන ටේබල් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි මේ ටික වෙනස් කරගමු. ඊළඟට අපිට තියෙන්නේ අපේ කන්ඩිෂන් එක චෙක් කරලා බලන්න. ඉතින් අපි මුලින්ම චෙක් කරලා බලන්න ඕනේ ස්ටුඩන්ට් ගේ නේම් එක ඒ වගේම එක්සෑම් ඩේට් එක. ඉතින් අපි මුලින්ම චෙක් කරලා බලන්න ඕනේ එක්සෑම් ඩේට් එක ඒ වගේම ස්ටුඩන්ට් ගේ නේම් එක. ඉතින් මම මෙතනදී එක්සෑම් ඩේට් එක වෙනස් කරගන්නවා. ඉතින් අපිට දැන් ඊළඟට චෙක් කරගන්න පුළුවන් ස්ටුඩන්ට් ගේ ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක ස්ටුඩන්ට් ටේබල් එකේ student dot first name මේ වගේම last name. first name එක ඇවිල්ලා සචිත්‍ර, ඒ වගේම and last name එක check කරගන්න ඕනේ student dot last name. ඒක equal වෙන්න ඕනේ වික්‍රමසිංහ කියන එකට. හරි ඉතින් මේ විදිහට ඒ කෝර් එකත් මම ලියාගෙන ඉවරයි. ඉතින් මේ කෝර් එකේදී අපි කලින් කෝර් එකට වඩා වෙනස් වෙන්නේ මෙන්න මේ ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරගන්න ඕනේ. ඉතින් මේකේ foreign key එක මම හරියට ඇඩ් කරගත්තා. ඊට පස්සේ අපි කන්ඩිෂන් එක විදිහට චෙක් කරලා බලනවා ස්ටුඩන්ට් ගේ ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක. මොකද අපිට ඕනේ සචිත්‍ර වික්‍රමසිංහ කියන එක්කෙනාගේ ඇවරේජ් එක හොයාගන්න. ඒ වගේම එක්සෑම් ඩේට් එක තමයි අපිට ඊළඟට දීලා තියෙන්නේ. ඉතින් එක්සෑම් ඩේට් එකත් මේ දීලා තියෙන එක්සෑම් ඩේට් එකම වෙන්න ඕනේ. ඉතින් all subjects වල ඇවරේජ් එක තමයි ඕනේ. ඒ හින්දා අපිට සබ්ජෙක්ට් එක ගැන විශේෂයෙන් මොනක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි මේ කෝර් එක රන් කරලා බලමු. ඉතින් මෙන්න මේ වගේ error එකක් ආවා. ඉතින් මේකට හේතුව වෙන්න ඕනේ ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් වෙනස් වීම. ඉතින් අපි ස්ටුඩන්ට් ටේබල් එකකින් මෙයාගේ නේම් එකයි ඉතින් මම නේම් එක ස්ටුඩන්ට් ටේබල් එකකින් අරගත්තා. ඒත් අපිට ඇවරේජ් එකක් ඉන්නේ නැහැ. ඉතින් මම ඩේට් එක දාලා තියෙන්නේ වැරදියට 2022 නෙමෙයි 2020 තමයි ඩේට් එක. ඉතින් හරිය අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ ඇවරේජ් එක හරියට ආවා 63.9ක් විදිහට. ඉතින් අපිට අන්තිම ක්වෙස්චන් එකේදී කියලා තියෙන්නේ arrange the marks obtained by all the students of class 11A in the first term in ascending order. ඉතින් first term එකේ 11A කට්ටියගේ ඇවරේජ් එක තමයි අරගන්න තියෙන්නේ. ඉතින් අපි අන්තිම ක්වෙස්චන් එකට අවශ්‍ය කෝර් එකක් මම මේ විදිහට වෙනස් කරගත්තා. ඉතින් මේකෙදි තියෙන්නේ කලින් කෝර් එකමයි ස්ටුඩන්ට් ටේබල් එක, ක්ලාස් ටේබල් එක, ඒ වගේම එක්සෑම් ටයිම් කියන ටේබල්ස් තුනම ජොයින් වෙලා තියෙනවා. ඊට පස්සේ අපේ කන්ඩිෂන් එකේදී චෙක් කරලා බලනවා ටර්ම් නේම් එක ෆස්ට් ටර්ම්ද, ඒ වගේම ක්ලාස් නේම් එක 11A ද කියලා. ඊට පස්සේ අපි ඕඩර් කරගන්නවා අපේ රිසල්ට් එක මෙන්න මේ මාර්ක් කියන කොලම් එකේ ඕඩර් එකට. ඒක ascending පිළිවෙලට තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු අපේ අන්තිම ක්වෙස්චන් එකේ කෝර් එකත් කොයි විදියටද රන් වෙන්නේ කියලා. ඉතින් මේ විදියට අපේ ඒ කෝර් එක රන් වුණාට පස්සේ 72.9යි 2.5ක රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපේ හතරවෙනි ක්වෙස්චන් එක අපේ question set 25 එකේ.